බස්නාහිර පළාත් අධ්‍යාපන අධ්‍යක්ෂ වැඩ බලන සහ කොළඹ කලාප අධ්‍යාපන අධ්‍යක්ෂ. මෙන්න මේ පණිවිඩය මට අධ්‍යාපන අමාත්‍යාංශයෙන් කියන්න කිව්වා ඔයගොල්ලන්ට. පළවෙනි එක තමයි මේ ගුරුවරයාට විරුද්ධව ඉතාම දැඩි ක්‍රියාමාර්ග ගන්න අවශ්‍ය කටයුතු මේ වෙනකොටත් කරලා තියෙනවා. පළවෙනි පියවර විදිහට මෙතුමාව වහාම ක්‍රියාත්මක වන පරිදි පුත්තලමට ස්ථාන මාරු කරලා තියෙනවා. නෑ නෑ නෑ, අහගන්න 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 අහගන්න. ඊළඟට තව පොලිස් වාර්තාවක් අපිට ලබා ගන්න තියෙනවා අධ්‍යාපන අමාත්‍යාංශයට මේ සස්පෙන්ඩ් කරන එකට නැත්තම් වැඩ තහනම් කරන එකට නීත්‍යානුකූල වගන්ති දාලා වැඩ තහනම් කරන්න ඕනේ. නැත්තම් වැරදිකරුවන්ට පුළුවන් ඒ නීතියෙන් රිංගලා ඒකෙන් ප්‍රයෝජනය ගන්න. එතකොට මේ හෙට දවස ඇතුළත මෙයාගේ වැඩ තහනම් කිරීම සිද්ධ කරනවා. හෙට දවස ඇතුළත වැඩ තහනම් කිරීම සිද්ධ කරනවා. ඒ සම්බන්ධයෙන් වගකීම වගකීම සර් බාර ගන්නවා නේද? වගකීම මම බාර ගන්නවා. සර් බාර ගන්නවා. ඒ වාර්තාව මම දෙනවා. ඒ පොලිස් වාර්තාව ඔබතුමා පොලිසිය Colombo DA Colombo Colombo SSP. Colombo SSP. Police වාර්තාව. මහත්තයා නම මම සූර්ය බණ්ඩාර. මහත්තයා ඒක වගකීම බාර ගන්නවා. පොලිස් වාර්තාව අදම දිනේ මෙයා දෙයි මහත්තයා හෙට හරි හරි දැන් ඔයගොල්ලෝ අපි ඇත්තටම මේ සිද්ධිය පිළිබඳ ඉතාම කනගාටු වෙනවා. ඒ වගේ මේ දරුවා ඉස්කෝලේ මාරු කරලා දුන්නෙත් අපි. එතකොට පොලිසියෙන් තමයි මේක පැමිණිල්ල ඩොක්ටර්ගෙන් තමයි පොලිසියට ඇවිල්ලා තියෙන්නේ. අපි ඉතාමත් කනගාටු වෙනවා මේ සිද්ධිය පිළිබඳව. හැබැයි නීතිමය ක්‍රියාමාර්ග ඉතාම කඩිනමින් දැන් මේ දවස් දෙක ඇතුළත දැඩි ක්‍රියාමාර්ග ඒ ගුරුවරයාට විරුද්ධව ගන්නවා. දැනටමත් කාලේ සීමාව අදින්න නැතුව තියන්න ඕන. ඔව්. ඔව් ඔබතුමා කතා කරන්න. ඔව් හෙටම අපි ඒ දෙකම කරනවා. හෙටම ලියුම අපි අධ්‍යාපන අමාත්‍යාංශයෙන් ගන්නවා සස්පෙන්ඩ් කරනවා. හරි. කොයි ලංකාවේ කොයි ඉස්කෝලෙත් බෑ යන්න. ඔව් කොහෙවත් බෑ. ආ කතා කරන්න.